ශ්‍රී ලංකා ඒ කණ්ඩායම සමග පැවැත්වීමට නියමිත තරඟාවලියක් සඳහා නව ශ්‍රී ලංකා ඒ ක්‍රිකට් කණ්ඩායම අද අලුයම දිවයිනට පැමිණියා. සිංගප්පූරු ගුවන් සේවයට අයත් යානයකින් කටුනායක ගුවන් තොටුපොළ වෙත පැමිණි ඔවුන්ව පිළිගැනීම සඳහා ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ නිලධාරීන් පිරිසක්ද එක්ව සිටියා. නව ශ්‍රී ලංකා ඒ කණ්ඩායම ශ්‍රී ලංකා ඒ කණ්ඩායම සමග එක්දින තරඟ තුනක් සහ සිව් දින තරඟ දෙකකට සහභාගී වීමට නියමිතයි. ඒ අනුව පළමු එක්දින තරඟය අප්‍රේල් 5 වැනිදා ගාල්ලේදී පැවැත්වීමට නියමිත අතර දෙවන සහ තුන්වන එක්දින තරඟ ලබන 8 සහ 11 වැනිදා හම්බන්තොට සූර්ය වැව ක්‍රීඩාංගණයේදී පැවැත්වීමට සැලසුම් කර ඇත. සිව් දින තරඟාවලියේ පළමු තරඟය සූර්ය වැව ක්‍රීඩාංගණයේදී අප්‍රේල් 16 වැනිදා දින සිට 19 වැනිදා දක්වා පැවැත්වීමට නියමිත අතර දෙවන සිව් දින තරඟය අප්‍රේල් 23 වැනිදා සිට 26 වැනිදා දක්වා එම ක්‍රීඩාංගණයේදීම පැවැත්වීමට නියමිතයි. යාවත්කාලීන වන නවතම තොරතුරු දැනගන්න ලස්සන.com නිවුස් ඇලර්ට් සමග රැඳී සිටින්න.